शुभ दस मोटे लंका क्रिप्टो यूट्यूब चैनल के लंग सादर पीलो इधी अदल अरगन वील तीन पेर यूएस पहाक लेसियन डिपॉजिट कर पुलवा मेथड मे क्रम पावित कल्लांट पुलवा लेसियन अंत पेर अकाउंट साली डिपॉजिट कर अवश्यना मे क्रम पावित कल्लांट यूएस पहाक लेसियन आगे पेर अकाउंट डिपॉजिट कर पुलवा इत मम की कुहमद मे भी तेटा डिपॉजिट कर लेसी क्रम या मे क्रम मे क्रम करना उगलांट अकाउंट्स तुनक अवश्य पलवन अकाउंट कमा एटीएम अकाउंट देवन कम बैनांस इध मे एटीएम अकाउंट बैनांस अकाउंट तीन अब पुलवा के लिए पेर एक साली डिपॉजिट कर मे अकाउंट्स दिख पावित कल इतनी मैं कल पेर एक साली डिपॉजिट कर पुलवा क्रम गुडाकलांट कीलोन पुलवा चाले गील वीडियो पलांट इतना वाला संपूर्ण पेर अकाउंट साली डिपॉजिट कर क्रम गुडाक दिल्ली पुलवा कलिंग की क्रमेद यूएस दहाये अवश्यमें पेर अकाउंट डिपॉजिट कर नमूत मे क्रम योगे यूस पहाकना लेसियन में डिपॉजिट कर पुलवा बैनस अकाउंट का एटीएम अकाउंट का पावित कल इतनी मन के लिए कुहमद मेकल पेर अकाउंट साल डिपॉजिट करना अनिवार्य मेतन पेना मैं अकाउंट नंबर की मेतन पेना दिल्ली मेन मे अकाउंट नंबर के मेन मेदे कॉपी करेंगे मेमेदे कॉपी करवाट मे अकाउंट नंबर इक साली डिपॉजिट कर मुदाल वेबसाइट वगे पेर अकाउंट संबंध कल पेर अकाउंट साली विथ्रो कर अनिवार्य मेन मेतन तीन अकाउंट नंबर कदमी पेर अकाउंट कदलना पल डिस्क्रिप्शन के लिंक्स तीन बैनांस एटीएम अकाउंट इवेम पेर अकाउंट पुलवा लिंक्स पावित करला मे वे अकाउंट अदागं मगे दिन कोहमद पेर अकाउंट यूस पाकना लेसियन में डिपॉजिट कर पेर अकाउंट अरंतना इवेम मेतन एटीएम अकाउंट अरंतना इवेम मेतन बैनांस अकाउंट अरगणती बैनांस पे अर्हतमा अभी मे ट्रांसाक्षन करगंड दाने इवेम एटीएम का पावित कल एटीएम का पावित करें अभी पीएकने अर्हतमा मे ट्रांसाक्षन करगंडी मे एटीएम एक्सचेंज का पावित करें इधट पेन मैं मेतन मगे अकाउंट के मेतन सेटिंग्स अरंतना इतना मेतन सेटिंग अरंतीगोल एटीएम अकाउंट का खदागत पसे ओगोल अवश्यवेनवागोलंगे पेमेंट मेथड्स मे इकड़ा ऐड करें वोट पेन मैं मेतन बैनांस पेर पेपाल स्किल मे वे पेमेंट मेथड मे इकड़ा ऐड कर लीनवा इधर वोट पुलवा मे भी तेटे वाट घनजन कर आवश्यक पेमेंट मेथड्स मे इकट्ड ऐड करें मे दौट पेन मेतन एटम सेटिन की बटन का मेन मेतन क्लीक रही क्लीक पास वाट पुलवा मे पेमेंट मेथड्स की इनकेंद मेतन आवट पास वोटना मेतन ऐड न्यू कील तीन इधर मेन मेतन क्लीक रही वोट पुलवा मेतन पेर अकाउंट तोरगंड इतनी मे विद पेर अकाउंट तोरगत्र पास वाड़पुला मेतन क्लीक रे क्लीक पास वाड़पेन मगे पेर अकाउंट मैं मेतन कलिंग ऐड कर लीन इतनी वाड़पुला पेर अकाउंट ऐड कर मेतन वागे पेर अकाउंट दीला वागे पेर अकाउंट मे एटीएम अकाउंट ऐड करें मेतन बैनांस पे ऐडी का दीला अभी मे पे ऐडी को एटीएम ऐड कर वाड़पुला मेतन ऐड न्यू बटन क्लीक करना कलिंग पेर अकाउंट के अकाउंट नंबर के ऐड करा वगेम बैनांस पे के नंबर का मेतन ऐड करेंगे वाट पेन मेतन मैं बैनांस पे पेर मेतन ऐड करेंगे तीन इतनी मे भी ऐड करगर पास अब पुलवा लेसियन मे एटीएम का पावित करला यूएस पहाकना लेसियन पेर अकाउंट डिपॉजिट करेंगे इधर बैनांस पे ऐडी एक पेर अकाउंट नंबर एक मे इकट्ड ऐड करा पास वाट पुलवा मे ट्रांसाक्षन पटन गंड इधर वाट पेन मेतन ऐड कि बटन का मैं कल मे विद्य साली एटीएम ऐड कर ऐड करें कुहमद कीला वीडियो कीला दिल तीन पुलवा यह वीडियो वाल मे विस्तृत अवधन इधन पुलवा मेन मेतन क्लीक रही मेतन क्लीक पास वाड़ पेन मेतन सर्च मो पेमेंट मेथड्स कीला दील तीन इधे मेतन ऐड करते पेमेंट मेथड्स मेतन पेना दिल तीन वोट पेन मोस्ट रीसेंट मेतन पेमेंट मेथड्स पेना दिल तीन इधर वोट पुलवा मेतन साली ऐड करेंगे या पेमेंट मेथड ऐड करें इधर अभी मेक बैनांस पे पावित कल अभी मे ट्रांसाक्षन करें अब पुलवा मे बैनांस पे की आने के मेतन ऐड करेंगे मे विद ऐड कर पास वोट पेन मेतन पेना दी तीनवा वोट पेन मेतन पेना दी तीन मेतन एक्सचेंज रेट मे विस्तर मेतन ट्रांसाक्षन अदाल विस्तर मेतन पेना दी तीन इतनी मेतन रिक्वेस्ट कि पेना दी तीन पीए विल एक्सेप्ट युअर रिक्वेस्ट एवरेज टाइम एक्सेप्टेंस कि मेतन टू मिनट्स पेना दिन विना दिखाते रिक्वेस्ट पीए एक्सेप्ट करना किला मेतन कील तीन इतनी वोट पेन मेतन मिनिमम अमाउंट पेना दिल तीन पहाई दशम बिंदु पहाक यूएस डीटी
ඉතින් මෙතන ඒගොල්ලන්ගේ ෆීස් එකත් එක්ක තමයි මෙතන 5.5 පෙන්වා දීලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට මේකට පේර් account එකට ඕගොල්ලෝ US dollar 5ක් ගන්නවා නම් අනිවාර්යයෙන්ම US dollar 6ක් එහෙම නැත්නම් 5.8ක් වගේ ඕගොල්ලෝ මේ ATM account එකට ඇඩ් කරගන්න ඕගොල්ලෝ පේර් එකට US dollar 5ක් deposit කරගන්න ඕන. ඉතින් ඔයාලට පුළුවන් මෙතනට වාගේ amount එක ඇතුළත් කරන්න. ඒ වගේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ amount එක ඇඩ් කරගත්තට පස්සේ මෙතන ඕගොල්ලන්ගේ ATM account එකට ලැබෙන මුදල් ප්‍රමාණය. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ මෙතන වාගේ amount එක ඇතුළත් කරලා පස්සේ ඔයාලට පුළුවන් මෙතන continue ගිහිල්ලා ඔයාගේ request එක දාන්න. ඉතින් request එක දාන්නට පස්සේ විනාඩි 2ක් ඇතුළත Binance Pay පාවිච්චි කරන පිය කෙනෙක් ඔයාව contact කරගන්න. ඉතින් ඒ විදිහට contact කරගත්තට පස්සේ ඔයාට පුළුවන් Binance Pay පාවිච්චි කරන පියගේ Binance Pay ID එක අරගන්න. ඒක අරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් Binance එකට යන්න. ඉතින් Binance එකට ආවට පස්සේ ඔයාලට වෙනවා ඉතින් මෙතන send කියලා button එක දෙනවා. ඊට පස්සේ මෙතන click කරලා පියගේ පේ ID එකට ඔයා ATM එකට ඇඩ් කරගන්න මුදල් ප්‍රමාණය සෙන්ඩ් කරන්න. ඉතින් මේ විදිහට සෙන්ඩ් කරාට පස්සේ ඔයාලට පුළුවන් නැවතත් ATM එකට එන්න. මතක තියාගන්න ඔයා මේ විදිහට සල්ලි ලැබුවට පස්සේ අනිවාර්යයෙන්ම ATM account එකට ඇවිල්ලා ඔයාගේ transaction එක confirm කරන්න. ඉතින් ඒ කරන විදිහත් මම YouTube channel එකේ videos දාලා තිනවා. channel එකට ගිහිල්ලා ඒ videos බලන්න. ඒ දේවල් බලලා ඒවා කොහොමද කරන්න කියන දේ ගැනත් ඔයගලන්ට දැනුවත් වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට confirm කරාට පස්සේ ඔයා Binance එකෙන් යවුව මුදල් ප්‍රමාණය ඕගලන්ට පුළුවන් ATM account එකට ඇඩ් කරගන්න. ඉතින් ඒ විදිහට ATM එකට ආවට පස්සේ ඔයාට පුළුවන් ඊළඟට ඕගලන්ට පේර් account එකට සල්ලි ඩිපොසිට් කරගන්න පුළුවන් පිය කෙනෙක්ව contact කරගන්න. ඉතින් ඒ request එක දානවා නම් ඔයාට පේනවා මෙතන withdraw කියලා button එක දීලා තියෙනවා. මෙන්න මෙතන මේ විදිහට click කරන්න. ඉතින් ඒ විදිහට මෙතන withdraw කියන තැන click කරාට පස්සේ ඔයාට පේනවා මෙතන ATM කියලා මගේ account එකේ තියෙන මෙතන sense wish පෙන්වා දීලා තියෙනවා. ඉතින් ඔයා සල්ලි ඇඩ් කරගෙන තිනන නම් ඔයාට පුළුවන් ඔයාගේ amount එක මෙතන බලා ගන්න. ඉතින් amount එක මෙතනට ඇඩ් වෙලා තිනන නම් ඕගලන්ට පුළුවන් ඕගොල්ලෝ pair account එකන සල්ලි deposit කරගන්න. ඒ නිසා ඔයාට පුළුවන් මෙතන pair account එක පෙන්වා දීලා තිනවා. ඔයාට පුළුවන් මෙන්න මේ account එක මෙතනට මේ විදිහට ඇඩ් කරගන්න. ඔයාට පේනවා ඉතින් මෙතනට pair account එක ඇඩ් වෙලා තිනවා. ඒ වගේම මෙතන පෙන්වා දීලා තියෙනවා මෙතන request කියලා මෙතන පෙන්වා දීලා තියෙනවා average time to acceptance කියලා. ඉතින් 6 minutes තමයි මෙතන දීලා තියෙන්නේ. ඒ කියන්නේ විනාඩි 6ක් තමයි මෙතන දීලා තියෙන්නේ. ඉතින් විනාඩි 6ක් ඇතුළත pair එකට මුදල් deposit කරන පිය කෙනෙක් ඔයාව contact කරගන්නවා කියලා තමයි මෙතන ඒගොල්ලෝ කියලා තියෙන්නේ. ඉතින් ඔයාට පේනවා ඉතින් මෙතන පෙන්වා දීලා තියෙනවා minimum amount එක US dollar 1ක් කියලා. ඉතින් ඔයා කලින් pair account එකට US dollar 5ක් ඇඩ් කරගෙන තිනන නම් ඔයාට පුළුවන් ඒ පහ මෙතනට enter කරන්න. ඉතින් මෙතන enter කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙතන පෙන්වා දීලා තියෙනවා fund to receive කියලා. ඉතින් ඔයාට පේනවා ඇති pair account එකට සල්ලි deposit කරන පිය ඔයාගේ account එකට එවන මුදල් ප්‍රමාණය මෙතන පෙන්වා දීලා තියෙනවා. ඔයාට පේනවා ඇති fund to receive කියන තැන මෙතන 4.56ක් පෙන්වා දීලා තියෙනවා. ඉතින් ඒකයි මම කලින් කිව්වේ ඔයගොල්ලෝ US dollar 5ක් ඔයගොල්ලන්ට pair account එක deposit කරගන්න අවශ්‍ය නම් අඩුම තරමේ 5.8ක්වත් ATM account එකට ඇඩ් කරගන්න කියලා මම කලින් ඔයගොල්ලන්ට කිව්වේ. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට ඇඩ් කරගෙන තිනන ඔයාලට පුළුවන් මේ amount එක මෙතනට ඇඩ් කරලා ඔයාලට පුළුවන් මෙතන මේ continue කියන button එක click කරලා ඔයාගේ transaction එක continue කරන්න. ඉතින් මේ විදිහට continue කරලා ඔයා request එක දැම්ම ගමන් අනිවාර්යයෙන්ම විනාඩි 6ක් ඇතුළත pair account එකට සල්ලි deposit කරන පිය ඔයාව contact කරගනී. ඉතින් මේ විදිහට contact කරගත්තට පස්සේ අනිවාර්යයෙන්ම යා තප්පර 10ක් තප්පර 20ක් වගේ ඇතුළත අනිවාර්යයෙන්ම ඔයාගේ pair account එකට සල්ලි එනවා. ඉතින් මේ විදිහට සල්ලි ආවට පස්සේ ඔයාට පුළුවන් මේ transaction එක ආවා කියලා ඔයාට පුළුවන් නැවතත් ATM එකට ඇවිල්ලා කන්ෆර්ම් කරන්න. ඉතින් මේ විදිහට සල්ලි ආවා කියලා කන්ෆර්ම් කරගත්තට පස්සේ ඔයාගේ account එකේ තියෙන සල්ලි ATM එකෙන් කපා ගන්නවා. ඉතින් මේ විදිහට තමයි pair account එකට සල්ලි deposit කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ ඕගොල්ලෝ pair account එකට සල්ලි deposit කරන්න යනවා නම් අනිවාර්යයෙන්ම මෙතන මේ account number එක මෙතන පෙන්වා දීලා තියෙනවා. ඔයාලට පුළුවන් මේක මේ විදිහට copy කරගෙන මේකට add කරගන්න මම කලින් පෙන්නපු විදිහට. ඉතින් මතක තියාගන්න අනිවාර්යයෙන්ම ඕගොල්ලෝ account number එක මේ account number එක add කරලා තියෙන්න ඕන. ඒ වගේම Binance මෙතන පෙන්වා දීලා තියෙන pay ID එක add වෙලා තියෙන්න ඕන ATM account එකට මේ transaction එක කරනවා නම්. ඉතින් මේ විදිහට add කරගෙන තියෙනවා. ඔයාලට මම මේ පෙන්නපු විදිහට ඕගොල්ලන්ට පුළුවන් මේ ATM එක පාවිච්චි කරලා ලේසියෙන්ම pair account එකට Binance එකෙන් සල්ලි deposit කරගන්න. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා ATM එක පාවිච්චි කරලා කොහොමද pair account එකට සල්ලි deposit කරගන්න US dollar 5ක් ලේසියෙන්ම deposit කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඕගොල්ලන්ට account එක create කරද්දී මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් verify කරගන්න ඕගොල්ලන්ට පුළුවන් මේ ATM එකේ අයව ATM එකේ අයව contact කරගෙන support එකක් ඉල්ලන්න. ඔයාලට පේනදි මෙතන help කියලා පෙන්වා දෙලා තියෙනවා. මෙතන click කරලා ඕගොල්ලන්ට පුළුවන් ඒ අයගෙන් උදව්වක් අරගන්න. ඉතින් මේ විදිහට contact කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒගොල්ලෝ කියන විදිහට ඔයගොල්ලන්ගේ ID details දීලා ඔයාලට පුළුවන් ඔයාගේ account එක verify කරගන්න. ඉතින් ඒ ගැනත් මම video එකක් channel එකට දාලා දෙනවා. ඒ video එක බලලා ඔයගොල්ලන්ට පුළුවන් මේ දේත් හරියටම දැනගන්න. ඉතින් pair එකට ලේසියෙන්ම US dollar 5ක් කොහොමද deposit කරගන්නේ කියන දේ ගැන ඔයගොල්ලෝ දැන් දැනගන්න ඇති. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් දිගටම ඔයගොල්ලන්ගේ accounts වලට සල්ලි deposit කරගන්න පුළුවන් ක්‍රම ලංකා ක්‍රිප්ටෝ channel එකෙන් දැනගන්න. ඒ වගේම
ඔයගොල්ලන්ට මුදල් ආවජනය කරන්න හොඳ කිප්ටෝ කරන්සි ගැනත් ඔයගොල්ලන්ට ලංකා කිප්ටෝ channel එකෙන් දැනගන්න පුළුවන්. ඒ වගේම ඊට අදාළ නිවුස් ගැනත් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට කිප්ටෝ කරන්සිස් ගැන දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් ලංකා කිප්ටෝ blog එකට යන්න. ඉතින් ඒ blog එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් කිප්ටෝ කරන්සිස් ගැන දාලා දෙන articles කියවලා කිප්ටෝ කරන්සිස් ගැන දැනුවත් වෙන්න පළ description එකේ link එක තියෙනවා. ඉතින් link එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට පුළුවන් ලංකා කිප්ටෝ blog එකට යන්න. ඉතින් ඔයගොල්ලෝ තවමත් ලංකා කිප්ටෝ channel එක subscribe කරලා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් channel එක subscribe කරන්න. subscribe කරලා bell icon click කරලා video එක like එකකුත් දාලා ඔයගොල්ලන්ට පුළුවන් දිගටම ලංකා කිප්ටෝ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.